හොඳයි, මීළඟ ප්‍රශ්නේ මා ගෙන එන්නේ 2 සහ 4 යන පද දෙක සම්බන්ධයෙන්. මේ දෙක පටලැවෙන සුළුයි. මේ නිසා වාක්‍යයක මේ දෙක යොදන ආකාරය පිළිබඳයි මා මේ ප්‍රශ්නය ගෙන එන්නේ. 2 පාවිච්චි කළ යුත්තේ verb එකට පෙර, 4 පාවිච්චි කළ යුත්තේ noun එකට පෙර. මෙයයි නීතිය. පහත සඳහන් වාක්‍ය දෙකෙන් නිවැරදි වාක්‍ය කුමක්ද? I went to the shop to buy a newspaper. අංක 2, I went to the shop for buy a newspaper. Buy කියන්නේ verb එකක්ද noun එකක්ද? හොඳින් බලන්න. ඔව්, buy කියන්නේ ඇවිල්ලා noun එකක්. Noun එකක්ද? Verb එකක්. Buy මිලදී ගන්නවා. එතකොට මේ අනුව අපට නිවැරදි වාක්‍ය වෙන්නේ to buy. To buy a newspaper. අංක 1, I went to the shop to buy a newspaper. අංක 1.